Welcome back to my YouTube channel. ඉතින් මුලින්ම ලැබුවා වූ අලුත් නව වසර කිරියෙන් පැණියෙන් ඉතිරෙන නිදුක් නිරෝගී වසරක් වේවා කියලා ඔයාලට ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඔන්න රෑ වෙලා අපි පොඩි රෝන්දයක් දාන්න යන්නේ. අද හරියටම 31. මුලින්ම අපි ගෙදර ළඟ ඉඳන් ආවා හෝමාගමට. හෝමාගමින් බස් එකක නැගලා අපි එන්න පිටත් වුණා. ඔන්න ඉතින් දැන් අපිට ෂෝ එකේ ලයිට්ස් පේන්න ගත්තා. ඒ කියන්නේ අපි දැන් ලං වෙලා ඉන්නේ ගෝල් ෆේස් එකට යන්න. බස් වල මාර විදියට සෙනඟ. මොකද කට්ටිය ඔක්කොම අද 31 රෑට එකතු වෙනවා ගෝල් ෆේස් එකට. ඉතින් කතාවෙන් කතාව අපි බස් එකේ බැහැලා පයින් යන්න පිටත් වුණා. අපි බැස්සේ හරියටම ලේක් හවුස් එක ළඟ. එතන ඉඳන් ටික දුරක් පයින් යන්න වෙනවනේ ඉතින්. ඔය ඉන්නේ ඉතින් මම. ඕක තමයි මම ඇඳන් ගිහිපු අවුට්ෆිට් එක. ඉතින් අපි ඔහොම දිගට යනකොට මාර විදියට සෙනඟ. වාහනයක ආවා නම් මාරම ට්‍රැෆික්. ගිහිපු අය දන්නවා ඇති. අපේ ලස්සන මතකයන් පිරුණු, අපි තනි වුණු, අපි දුක් වුණු මේ අවුරුද්ද ඉවර වෙන්න ළඟයි. අපි මේ අවුරුද්ද ගැන කිසිම පසුතැවීමකින් නැතුව අපේ ජීවිතේට හොඳ පාඩම් ඉගෙනගෙන අලුත් අවුරුද්දට යන්න ඕනි. අපි එනකොටත් 12ට ලං වෙලා. තව චුට්ටි වෙලාවයි තියෙන්නේ අලුත් අවුරුද්ද ලබන්න. ඔන්න ඉතින් 2026 අවුරුද්ද උදා වුණා. සුබම සුබ අලුත් අවුරුද්දක් වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඔයාලගේ ජීවිත අලුතින් පටන් ගන්න ලැබෙන්න කියලා මං ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඔහොම තමයි 31 රෑ මගේ දවස ගෙවුණේ. ඉතින් ඔන්න දැන් හරියටම පළවෙනිදා අපි ෂෝ එක ඉවර වෙලා ගෙදර යන්න තමයි හදන්නේ. පාරට එනකොට බස් එකකුත් හම්බුණ නිසා අපි ගෙදර එන්න පිටත් වුණා. මගේ ව්ලොග් එක බලන් හිටපු ඔයාලට හැමදාම ආදරෙයි. පරිස්සමෙන් සතුටින් ඉන්න.